Hello everyone. Go English YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අදත් අපි ආදරණීය දුල පුතාලා වෙනුවෙන් අපේ ඉංග්‍රීසි ව්‍යාකරණ පාඨමාලාවේ තවත් එක් වීඩියෝ එකක් අරගෙන අවිල්ලා තියෙනවා. ලෑස්ති වෙන්න හැමෝම ඔයාලගේ සටහන් පොත් අරගෙන අපේ පාඩම ඉගෙන ගන්න. අද පාඩම මොකක්ද කියලා බලමු. Uses of ever never in present perfect tense. කොහොමද present perfect tense වල ever never use කරන්නේ? දැන් ගිහිල්ලා බලමු. අපි මුලින්ම present perfect tense කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගත්තා. ඒක තාමත් දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අපේ වීඩියෝ මාලාවේ ගිහිල්ලා බලන්න පුළුවන් present perfect tense කියන්නේ මොකක්ද කියලා. එතකොට අපි එකෙන් වාක්‍ය කීපයක් පොඩ්ඩක් නැවත මතක් කරලා දෙන්න කැමතියි. I have eaten මම කාලා ඉන්නේ. You have taken ඔයා අරගෙන. We have been to Japan අපි ජප්නා ගිහිල්ලා තියෙනවා. They have helped us එයාලා අපට උදව් කරලා තියෙනවා. He has done my job. එයා මගේ වැඩේ කරලා. She has passed the exam. එයා exam එක pass වෙලා. නැත්නම් ඇය exam එක pass වෙලා. It has drunk. ඌ බීලා ඉන්නේ. තව වාක්‍ය කීපයක් අපි අරගෙන බලමු. Somebody has come. කවුදෝ ඇවිල්ලා. The bus has gone. බස් එක ගිහිල්ලා. Your bus has come. ඔයාගේ බස් එක ඇවිල්ලා. Your bus has gone. ඔයාගේ බස් එක ගිහිල්ලා. Father has gone somewhere. තාත්තා මේ කොහෙද ගිහිල්ලා. මේ වගේ ළමයි අපිට කරලා කියලා අවසන් වෙන වාක්‍ය present perfect tense එකෙන් කියන්න පුළුවන්. ඒ නිසා ආපහු මතක් කරනවා අපේ පාඩම present perfect tense කියන lesson එක ගැන දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අපේ දුවල පුතාලා හරි මේ වීඩියෝ නරඹන කවුරු හරි ගිහිල්ලා බලන්න අපේ වීඩියෝ ලිස්ට් එකේ තියෙනවා present perfect tense වාක්‍ය හදන හැටි තවදුරටත්. ඊළඟට අපි බලමු present perfect tense questions කීපයක්. ප්‍රශ්න කීපයක් අරගෙන බලමු present perfect tense වල. හරි. බලමු ප්‍රශ්න මොනවද කියලා. Have you taken your dinner? ඔයාගේ dinner එක අරගෙනද? Has mother cooked? අම්මා උයලාද? Have you studied? ඔයා පාඩම් කළාද? Has father gone to work? තාත්තා වැඩට ගිහිල්ලාද? Have you got ready? ඔයා ලෑස්ති වෙලාද? Have you got ready? ඔයාලට ළමයි මේ වගේ ප්‍රශ්නයක් හදන්න පුළුවන් නම් දැම්ම ගිහිල්ලා අපේ කමෙන්ට් බොක්ස් එකේ දාන්න ප්‍රශ්නයක් ඔයාගේම ප්‍රශ්නයක් හදන්න මේ විදියට ඒක මම නිවැරදිද කියලා බලන්නම් ඔයාගේ නමත් එක්ක දාන්න කියලාත් මතක් කරනවා. ඊට පස්සේ අද අපි පාඩමට යමු. ever never. ever කියන්නේ ළමයි කවදා හරි. never කියන්නේ කවදාවත් නැහැ. මේ දෙක ඔයාලට මතක තියාගන්න හරිම ලේසි. අපි සාමාන්‍ය ප්‍රායෝගික වාක්‍ය තමයි අරගන්නේ ඔයාලට ඉගෙනීම් කටයුතු සඳහා. first sentence එක බලන්න I have ever seen you මම ඔයාව කවදා හරි දැකලා තියෙනවා. අපි ඕනතරම් මේ වගේ දේවල් අහලා ඇති. මම ඔයාව කවදා හරි දැකලා තියෙනවා. I have ever seen you. මම ඔයාව කවදාවත් දැකලා නැහැ. I have never seen you. ever never බලන්න ever never දාන තැන බලන්න. verb එකට කලින් have has වලට පස්සේ බලන්න I have ever seen you මම ඔයාව කවදා හරි දැකලා තියෙනවා ever never කියද්දි I have never seen you මම කවදාවත් ඔයාව දැකලා නැහැ. third one I have ever watched this film මම මේ ෆිල්ම් එක කවදා හරි දැකලා තියෙනවා. කලින් බලමු මූවි එකක් ෆිල්ම් එකක් යනවා ටීවී එකේ. එතකොට කියනවා මම මේ ෆිල්ම් එක කවදා හරි දැකලා තියෙනවා. බලලා තියෙනවා. I have ever watched this film මම මේ ෆිල්ම් එක කවදා හරි බලලා තියෙනවා. අපි ජීවිතේට බලපු නැති මූවි එකක් ෆිල්ම් එකක් යනකොට අපිට කියන්න පුළුවන් I have never watched this film. මම මේ ෆිල්ම් එක කවදාවත් නරඹලා නැහැ. Next one. I have ever read this book. ඒ වගේම තමයි ළමයි අපි පොතක් කියන එක පොත් කියවනවා ගොඩක් අය. හොඳ හැබිට් එකක්. ඉතින් පොත් කියවද්දි අපි ඉස්සර කියවපු පොතක් ආපහු ගන්නකොට අපිට පොඩ්ඩක් මතකයි නම් මොකද කියන්නේ මම මේ පොත කවදා හරි කියවලා තියෙනවා I have ever read this book. අපි කවදාවත් කියවපු නැති පොතක් නම් I have never read this book. I have ever come here මම මෙහි කවදා හරි ඇවිල්ලා තියෙනවා. I can remember මට මතකයි I have ever come here මම මෙහි කවදා හරි ඇවිල්ලා තියෙනවා. I have ever been to සීගිරිය මම කවදා හරි සීගිරිය ගිහිල්ලා තියෙනවා. පොඩි කාලේ ගියා කියලා මතකයි. I have never been to Jaffna මම කවදාවත් Jaffna ගිහිල්ලා නැහැ. Jaffna ගිහිල්ලා නැහැ. මේ වගේ ළමයි ever never වලින් වාක්‍ය දෙකක්
වාක්‍ය දෙකක් ඔයාගේ හදන්න කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඔයාගේ කමෙන්ට් බොක්ස් එකේ දාන්න. වාක්‍ය කීපයක් හදලා ඔයාගේ නමත් එක්ක. එතකොට අපිට බලන්න පුළුවන් ඔයාගේ කොහොමද ඔයා පාඩම ඉගෙන ගත්තේ. ඒක චෙක් කරගන්න ලොකු අවස්ථාවක්. ඒකත් මතක් කරනවා. අපි යමු ඊළඟට never විතරක් අරගෙන බලමු වාක්‍ය කීපයක් හදන හැටි. I have never been to Japan. මං කවදාවත් ජපාන් ගිහිල්ලා නැහැ. I have ever drunk it. I have ever drunk it. I have never drunk it. මම කවදාවත් ඒක බීලා නැහැ. I have never eaten beef. I have never eaten beef. මම කවදාවත් හරක් මස් කාලා නැහැ. I have never told lies. මම කවදාවත් බොරු කියලා නැහැ. I have never stolen money. මම කවදාවත් සල්ලි හොරකම් කරලා නැහැ. I have never blamed you. මම කවදාවත් ඔයාලට බැනලා නැහැ. I have never written a book. මම කවදාවත් පොතක් ලියලා නැහැ. I have never sung a song. මම කවදාවත් සින්දුවක් ගායනා කරලා නැහැ. ගීතයක් ගායනා කරලා නැහැ. I have never danced at a party. මම පාටි එකක කවදාවත් dance කරලා නැහැ. ඔයා කවදාවත් කරපු නැති දෙයක් තියෙනවනම් ඔන්න ඔයාට කමෙන්ට් එකක් විදිහට දාන්න පුළුවන් අපිට. ඔයාගේ නමත් එක්ක ළමයි වගේම මේ වීඩියෝ එක බලන ඕනම කෙනෙක්ට එක් කරන්න පුළුවන්. මම ඔයාගේ ආන්සර් එක හරිද වැරදිද කියලා චෙක් කරනවා ඒ වෙලෙදී. next never වලින් තව වාක්‍ය කීපයක් has never අපි have never විතරයි වාක්‍ය හැදුවේ. දැන් ඔන්න බලමු has never. My father has never hit me. මගේ තාත්තා මට කවදාවත් ගහලා නැහැ. My mother has never blamed me. අම්මා කවදාවත් මට බැනලා නැහැ. My teacher has never punished me. මගේ ටීචර් කවදාවත් මට දඩුවම් කළා නැහැ. He has never come here. එයා කවදාවත් මෙහි ඇවිල්ලා නැහැ. She has never been to Jaffna. ඇය නැත්තම් එයා කවදාවත් Jaffna ගිහිල්ලා නැහැ. Has never වලුත් වාක්‍යයක් හදලා කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා මේ වෙලාවේ වාගේ නමත් එක්ක. හරි. අපි පොඩි ප්‍රශ්න කීපයක් හදමු මේ ever සහ never වලින්. මුලින්ම ever අරගමු. Have you ever seen me? ඔයා මාව කවදා හරි දැකලා තියෙනවද? have you කියලා ප්‍රශ්න හදන්න අපි ගොඩාක් පුරුදු කරා නේද ළමයි? වාක්‍ය ගොඩාක් හැදුවා. have you වලින් වාක්‍ය හදලා have you ගැන වීඩියෝ එක බැලුවේ නැති අය ඉන්නවනම් දැන් ගිහිල්ලා ඔන්න බලන්න පුළුවන්. බලලා එන්න ගිහිල්ලා. එතකොට මේක ගොඩක් ඔයාලට තේරෙනවා. have you ever seen me? ඔයා මාව කවදා හරි දැකලා තියෙනවද? දැකලා නම් අපි කියනවා yes I have. කෙටියෙන් අපිට උත්තරේ දෙන්න පුළුවන්. නැත්තම් no I haven't. no I haven't කියනකට අමතරව haven't කියන්නේ නැතුව අපිට ඔන්න අද කියන්න පුළුවන්. no I have never seen you. නෑ මම ඔයාව කවදාවත් දැකලා නෑ. ඔන්න මම ආයි කියනවා have you ever seen me? ඔයා මාව කවදා හරි දැකලා තියෙනවද? yes I have. ඔව් මම දැකලා තියෙනවා. I can remember. මට මතකයි. දැකලා නැත්තම් no I haven't. නෑ මම දැකලා නෑ කවදාවත්. no I have never seen you. මම ඔයාව කවදාවත් දැකලා නෑ. second one බලන්න. have you ever read this book? ඔයා මේ පොත කවදා හරි කියවලා තියෙනවද? yes I have. I can remember it. මට ඒක මතකයි. yes I have. නැත්තම් ඔයා කියන no I haven't. no I haven't නොකියවට කියන්න පුළුවන් no I have never read this book. නෑ මම කවදාවත් මේ පොත කියවලා නෑ. I want it. මට ඒක ඕන. හරි ළමයි. ඔය විදිහට ඔයා ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වගේම ප්‍රශ්නයක් හදලා කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඔයාගේම එකක් හදන්න. ඔයාම හිතලා හදන්න. ඒක ගොඩාක් ඔයාලට පිටුවහලක් එයි ඔයාගේ ඉගෙනීමට. හරි. අපි බලමු ඊළඟ ප්‍රශ්න දෙක. Have you ever made tea? ඔයා කවදා හරි තේ හදලා තියෙනවද? බොන්න කලින් අහන්න ඕන දෙයක් නේද? ඔයා කවදා හරි තේ හදලා තියෙනවද? Have you ever made tea? Yes I have. ඔව් මම හදලා තියෙනවා. No I haven't. නෑ මම හදලා නෑ. එතකොට නම් බොන්න බයයි නේද? No I have never made tea. made කියන්නේ make make කියන verb එකේ past participle එක නේද? අපි දන්නවා present perfect tense වාක්‍ය හදනකොට භාවිතා කරන්නේ past participle form එක. Have you ever made tea? ඔයා කවදා හරි තේ හදලා තියෙනවද? Yes I have. No I haven't. නෑ මම හදලා නෑ. මම කවදාවත් හදලා නෑ. No I have never made tea කියලා ඔයාට ආන්සර් එක දෙන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නය have you ever cooked? ඔයා කවදා හරි උයලා තියෙනවද? කන්න කලින් අහන්න ඕන ප්‍රශ්නයක් නේද?
ඔයා කවදා හරි ඔයලා තියනවාද? ඔන්න ඕකේ ආන්සර්ස් ටික කලින් විදියටම පෙළගස්සලා කමෙන්ට් කරන්න ඔයාගේ නමත් එක්ක ළමයි. හරි. අපි කලින් හෝම්වර්ක් එකක් දුන්නා. පොඩි පැරග්‍රාෆ් එකක් අරගෙන ඒක ඔයාලට ට්‍රාන්ස්ලේට් කරන්න තමයි අපි පුරුදු කරේ. හරි අපි බලමු එහෙනම් ඒ පැරග්‍රාෆ් එකේ සිංහලෙන් ඔයාලට දීපු ටික මම කියවගෙන යන්නම්. අපිට පරක්කුයි අපි යමුද දැන් මාත් එන්නද? ඔව් ඔයාට එන්න පුළුවන් මාත් එක්ක යමු. ඔයාට මතකද ඒක? මොකක්ද? අපි කලින් ගිහිල්ලා තියෙනවා එහෙ. ඉතින් අපි එහෙ ගියේ කාර් එකෙන්. ඕ මට මතකයි. ඒක කවදාවත් මට අමතක වෙන්නේ නැහැ. ඔයා අවිෂ්කට කෝල් එකක් ගත්තද? නෑ තාම නෑ. ඉන්න මං ගන්නම්. එතකොට කෝ සුනෙත්? සුනෙත් අද නෑ. එයා දුක් වේවි මේ ගැන. අපි යනකොට පරක්කු වේවි. ඔයාගේ පර්ස් එක අරගෙනද? ඔව් අරගෙන. ඔයාගේ බෑග් එක ගත්තද? අරගෙනද? නෑ අරගෙන නෑ. ඒක අමතක වුණා. ඔන්න ඔය ටික ළමයි ඔයාලා ලියන්නයි මම කිව්වේ. අපි පොඩ්ඩක් පුරුදු වුණා ඒ වෙලේ. දැන් අද බලමු අපි කොහොමද ආන්සර් එක කියලා. අපිට පරක්කුයි we are late. අපි යමුද දැන්? shall we go now? අපි යමුද දැන්? shall we go now? මාත් එන්නද? may I come too? ඔව් ඔයාට එන්න පුළුවන් මාත් එක්ක. yes you can come with me. යමු let's go. ඔයාට මතකද ඒක? do you remember it? මොකක්ද? what is that? මොකක්ද what is that? අපි කලින් ගිහිල්ලා තියෙනවා එහෙ. අනේ බලන්න ළමයි ඔයාලට present perfect tense වාක්‍යයක් ලේසියෙන් ලියා ගන්න පුළුවන්. අපි කලින් ගිහිල්ලා තියෙනවා. we have gone there before. ඉතින් so අපි එහෙ ගියේ කායකෙන්. simple past tense we went there by the car. oh මට මතකයි ඒක. I can remember it. ඒක කවදාවත් අමතක නොවේවි. It will never be forgotten. It will never be forgotten. It will never be forgotten. ඔයා අවිෂ්කට කෝල් කරාද? Did you call to අවිෂ්ක? ඔයා අවිෂ්කට කෝල් කරාද? Did you call to අවිෂ්ක? ඒකත් simple past tense වලින් අහන්නේ. දැන් කෝල් එකක් ගත්තද කියලා ඇහුවත් හරි. Did you call to අවිෂ්ක? නෑ තාම නෑ not yet. ඉන්න මං ගන්න wait. I'll call him. I will call him කෙටි කරලා I'll call him. එතකොට then where is Sunet? ko Sunet? He is not today. එයා අද නෑ. එයා දුක් වේවි මේ ගැන. He will be sorry about this. බලන්න be verbs භාවිතා කරන්න හැටි. sorry කියන්නේ adjective එකක්. He will be sorry about this. sorry කනගාටු වෙනවා. කනගාටුයි කියන එක. එතකොට will be දැම්මහම කනගාටු වේවි about this මේ ගැන. about කියන්නේ preposition එකක්. It will be late when we go. අපි යනකොට පරක්කු වේවි. බලන්න ඒක ලියන හැටි ළමයි. It will be late. දැන් ප්‍රමාදයි කියන්න අපි දන්නවා we are late කියලා දැම්මේ අපිට පරක්කුයි. එතන බලන්න මෙතන late කියන්නේ පරක්කුයි. It will be කියලා දැම්මම පරක්කු වේවි. නිකම්ම පරක්කු වේවි කියලා කියන්න උනාම ඔයාට උපකාරක පදයක් විදිහට it භාවිතා කරන්න පුළුවන්. It will be late. පරක්කු වේවි when we go. අපි යනකොට කොට කියලා කියන්නේ when. relative pronoun එකක් විදිහට වාක්‍යය භාවිතා කරන්න පුළුවන්. Have you taken your purse? ඔයාගේ purse එක අරගෙනද? Yes I have. ඔව් මම අරගෙන. එතකොට ඔයාගේ බෝතලේ අරගෙනද? Then එතකොට have you taken your bottle? No I haven't. නෑ අරගෙන නෑ. It was forgotten. ඒක අමතක වුණා. ඔන්න ඔය විදිහට අපිට අපේ grammar class එකට සම්බන්ධ වෙනකොට අපි පොඩ්ඩක් paragraph එකක් අරගෙන නැවත අපේ කලින් පාඩම් වගේම අලුත් ඔයාලා ඉගෙනීමට නියමිත පාඩම් අරගෙන පොඩ්ඩක් mix කරලා
අපි වාක්‍ය හදන්නත් පුරුදු වෙන්න ඕන. ඒක ඉදිරියට අපි දිගටම කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. අද පාඩමට සම්බන්ධ වෙලා ඉන්න දූල පුතාලා එයාගේ සටහන් පොත්වල નિયમિત සටහන් ඒ ආකාරයෙන්ම සටහන් කරගන්න නැති කියලා හිතනවා. ඒ වගේම අපේ පාඩම ඔයාලට වැදගත් කියලා හිතුණා නම් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතුණා නම් අපේ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. අපිට කතා කරන්න WhatsApp message එකක් දාන්න contact කරගන්න පුළුවන් අපිව. ඒ වගේම අපිව subscribe කරන්න, අපිව දිරිගන්නන්න, like කරන්න, comment කරන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් wish you all the best. Goodbye.